මේ ලෝකයේ පවතින සහ සිදුවන සමහර සිදුවීම් සමහර වෙලාවල් වලට අපිට තේරුම් ගන්න හරි අමාරුයි. ස්වභාව ධර්මයේ විසින් නිර්මාණය කරලා තිබෙන මේ බොහෝ දේවල් සම්බන්ධයෙන් විවිධ මත ලෝකයේ පුරාම තියෙනවා. මේ විවිධ මතත් එක්ක තමයි මේ දේවල් වල හරි වැරද්ද මොකක්ද කියලා තේරුම් ගන්න අපිට අමාරු වෙන්නේ. ලෝකයේ තුල දැනට පවතින දැනුම් පද්ධතියට සාපේක්ෂව මේ සිදුවීම් සම්බන්ධයෙන් ඇතැම් පුද්ගලයන් සහ ඇතැම් පාර්ශව පළ කරලා තිබෙන මත පිළිගැනීමට සහ නිර්වචනය කර ගැනීමටත් අපහසු වෙන්න පුළුවන්. මොකද ඒ කාරණා සම්බන්ධයෙන් පවතින ප්‍රායෝගිකත්වය වර්තමාන ලෝකයේ තුල තිබෙන දැනුම් පද්ධතියට සමගාමීව නිර්වචනය කරගන්න බැරි හින්දා කොහොම වුණත් ලෝකයේ පවතින සබදහම විසින් නිර්මාණය කර ඇති මේ බොහෝ දේවල් ඇතුලේ අනිවාර්යෙන්ම සැඟවුණු කතාවක් තිබෙනවා. සමහර විට ඒක විද්‍යාත්මකව විස්තර කරන්න පුළුවන් වෙන්නත් පුළුවන්. එහෙම නැත්නම් කලින් කියපු විදිහට අපි සතු දැනුම් පද්ධතියට සාපේක්ෂව විද්‍යාවටත් එහයින් තිබෙන සබදහම මොකක් හෝ හේතුවකට මේ දේවල් නිර්මාණය කරලා තිබෙනවා වෙන්නත් පුළුවන්. එහෙමත් නැත්නම් මිනිසා කීම ඇතැම් ක්‍රියාකාරකම් හින්දා මේ දේවල් නිර්මාණය වෙලා තියෙන්නත් පුළුවන්. කොහොම වුණත් අපිට පුළුවන්කමක් තිබෙන්නේ මේ දේවල් පිළිබඳව තිබෙන කරුණු එකතු කරලා ඒ කරුණු පිළිබඳව අපි තුලම විග්‍රහ කර ගැනීම පමණයි. අන්න ඒ වගේ ලෝකයේ තුල පවතින පුරාවෘත්තයක් තමයි බර්මියුඩා ත්‍රිකෝණය. බර්මියුඩා ත්‍රිකෝණය එහෙම නැත්නම් යක්ෂයාගේ ත්‍රිකෝණය උතුරු ඇට්ලාන්ටික් සාගරයේ බටහිර කොටසේ පිහිටලා තිබෙන පුරාවෘත්තයක්. පෝටෝ රීකෝ දිවයිනත් ඇමරිකාවේ ෆ්ලොරිඩාහි මියාමි නගරයත් බර්මියුඩා දූපතත් එකිනෙකට යා කරමින් තමයි මේ ත්‍රිකෝණය නිර්මාණය වෙලා තිබෙන්නේ. ලෝකයේ තවමත් නොවිසඳුණු අභිරහස් වලින් එකක් විදිහට හඳුන්වන බර්මියුඩා ත්‍රිකෝණ මුහුදු කලාපය තුල මේ වෙනකොට අතුරුදන් වී තිබෙන ගුවන් යාන හා නෞකා ප්‍රමාණය තවමත් ගණනය කර නැහැ. ඒ වගේම නැති වෙලා තිබෙන ජීවිත ප්‍රමාණය දහසකට අධිකයි කියලා තමයි මූලාශ්‍රවල සඳහන් වෙන්නේ. මේ සිදුවීම් අතුරින් ලෝක ප්‍රසිද්ධියට පත් සිදුවීම් කිහිපයක් විතරක් මම මෙතන සඳහන් කරන්නම්. 1980 වසරේ ජනවාරි මාස 31 වෙනිදා HMS ඇට්ලැන්ටා කියලා හඳුන්වන වල් පුහුණු නෞකාව බර්මියුඩා රාජකීය නැව් තටාකාංගණයේ ඉඳන් එංගලන්තයේ ෆෝල්මවුත් දක්වා ගමන් ආරම්භ කරනවා. නමුත් ඇට්ලැන්ටා නෞකාවට බර්මියුඩා ත්‍රිකෝණයෙන් එහාට ගමන් කරන්න හම්බ වෙන්නේ නැහැ. අඩුම ගානේ නෞකාවේ සුන්බුන්වත් හම්බ වෙන්නේ නැහැ. එක්සත් ජනපද නාවික හමුදා ඉතිහාසයේ සටනකට සම්බන්ධ නොවී සිදු වූ විශාලතම ජීවිතහානිය සිදුවුණේ මැග්නීසියම් ලෝපස්තෝගයක් රැගෙන යමින් සිටියදී බර්මියුඩා ත්‍රිකෝණය ආසන්නයේ කොලිය සයික්ලෝස් යාත්‍රාව අතුරුදන් වීමත් එක්ක 1918 අවුරුද්දේ මාර්තු මාස 4 වෙනිදා බාබඩෝස් දූපතින් පිට වුණාට පස්සේ මේ නෞකාව සම්බන්ධයෙන් කිසිදු තොරතුරක් හම්බ වෙලා නැහැ. සයික්ලෝස් නෞකාවේ සහෝදර නෞකා දෙකක් වුණු ප්‍රෝටියස් සහ නෙරියස් නෞකාත් දෙවන ලෝක යුද්ධ සමයේදී උතුරු ඇට්ලාන්ටික් සාගරයේදී අතුරුදන් වෙනවා. ඒ නෞකා දෙකත් ප්‍රවාහනය කරමින් තිබුණේ සයික්ලෝස් නෞකාව වගේම මැග්නීසියම් ලෝපස්. ලෝකයේ වඩාත් ප්‍රසිද්ධියට පත් තවත් සිදුවීමක් තමයි ෆ්ලයිට් 19 සිදුවීම. TBM ඇවෙන්ජර් ටෝපිඩෝ වර්ගයේ බෝම්බ ප්‍රහාරක ගුවන් යානා 5ක් 1945 අවුරුද්දේ දෙසැම්බර් 5 වෙනිදා ඇට්ලාන්ටික් සාගරයට ඉහළින් පියාසර කරමින් සිටියදී අතුරුදන් වෙනවා. මේ අතුරුදන් වූ යානාවන් සෙවීම සඳහා සෝදිසි සහ ගලවා ගැනීමේ කණ්ඩායමක් විදිහට මේ මුහුදු ප්‍රදේශයට ගමන් කරපු PBM මැරීන වර්ගයේ යාත්‍රාවකුත් එදිනම මේ ප්‍රදේශයේදී අතුරුදන් වෙනවා. ඊට අමතරව 1948 ස්ටාර් ටයිගර්, ස්ටාර් ඒරියල්, ඩග්ලස් DC-3 කියන ගුවන් යානා අතුරුදන් වීම, 1963 අගෝස්තු මාසයේ 28 වෙනිදා KC-135 වර්ගයේ ගුවන් යානා දෙකක් අතුරුදන් වීම, 1999 ජූනි මාසයේ 14 වෙනිදා කැස්සෙනා 210 ගුවන් යානය අතුරුදන් වීමත් මේ බර්මියුඩා ත්‍රිකෝණයත් එක්ක සම්බන්ධ වෙනවා. බර්මියුඩා ත්‍රිකෝණය තුල මේ යානා අතුරුදන් වීම සම්බන්ධයෙන් පවතින ප්‍රධානතම විද්‍යාත්මක න්‍යාය වෙන්නේ මේ ප්‍රදේශය තුල මීතේන් වායුව පිට කිරීම. මේ සම්බන්ධයෙන් මුලින්ම 1981 දී කතාබහට ලක් කරන්නේ භූවිද්‍යාඥයෙක් සහ රසායන විද්‍යාඥයෙක් වන රිචඩ් මැක්කබර් විසින්. ඔහු කියන්නේ දිරාපත් වූ කාබනික ද්‍රව්‍ය වලින් සෑදෙන ස්වභාවික මීතේන් වායුව සහ සාගර පතුලේ අවසාදිතව සහ අධික සාන්ද්‍රණයකින් යුක්තව පවතින මීතේන් හයිඩ්‍රේට් වායුව ශනිකව මුහුද මතු පිටට පැමිණීම නිසා ජලයේ ඝනත්වය ශනිකව අඩු වී පාවෙමින් තිබෙන නැව් ශනයකින් මුහුදුපත් වීමේ හැකියාවක් පවතිනවා කියලා. ඒ වගේම මීතේන් වායුව මුදා හැරීම නිසා වායුගෝලයේ ඝනත්වයත් ශනිකව අඩු වෙන්න පුළුවන් සහ එම නිසා ගුවන් යානා කඩා වැටීමේ හැකියාවක් පවතිනවා කියලත් ඔහු සඳහන් කරනවා.
ඒ වගේම මේ මීතේන් වායුව ෂණිකව මුදාහැරීම හරහා විශාල බොබුලක් නිර්මාණය කරන්න පුළුවන් කියලත් මේ බොබුලු වලට අසුවන නැව් ෂණිකව මුහුදු පතුලට ගිලී යනවා කියලත් සඳහන් වෙනවා. මේක තමයි මේ සිදුවීම් සම්බන්ධයෙන් පවතින විද්‍යාත්මක පැහැදිලි කිරීම. හැබැයි පසුගිය වසර 15000 ඇතුළත බර්මියුඩා ත්‍රිකෝණ ප්‍රදේශයෙන් විශාල මීතේන් වායු මුදාහැරීමක් සිදු වෙලා නැහැ කියලා එක්සත් ජනපද භූවිද්‍යා සමීක්ෂණ ආයතනය සඳහන් කරලා තිබෙනවා. ඒ කියන්නේ මේ සිදුවීම තහවුරු කරන්න තවම කිසිදු සාක්ෂියක් නැහැ. මෙතනින් එහාට කතා කරන්නේ බොහොම රසවර කොන්ස්පිරසි තියරිස් ටිකක්. බර්මියුඩා ත්‍රිකෝණය සම්බන්ධයෙන් කොන්ස්පිරසි තියරිස් බොහෝමයක් තිබෙනවා. එතනින් පළවෙනි එක තමයි වෝම් හෝල්. වෝම් හෝල් එකක් කියන්නේ න්‍යායාත්මකව කාලතරණයට පවා ඉඩ දෙන්න පුළුවන් කෙටි මාර්ගයක්. වෝම් හෝල් ගැන හරියටම දන්නේ නැත්නම් අපි ඒ ගැන කරලා තිබෙන කාලතරණීය ඇත්තක්ද කියන වීඩියෝ එක බැලුවොතින් ඒ ගැන හොඳ අදහසක් ලබා ගන්න ඔබට පුළුවන්. පහළ ඩිස්ක්‍රිප්ෂන් එකෙන් වගේම උඩින් වැටෙන ලින්ක් එකකිනුත් ඔයාට ඒ වීඩියෝ එක බලන්න පුළුවන්. හොඳයි, දැන් කොහොමද වෝම් හෝල් කතාව බර්මියුඩා ත්‍රිකෝණයට සම්බන්ධ වෙන්නේ? බර්මියුඩා ත්‍රිකෝණය සමගින් වෝම් හෝල් සම්බන්ධ වෙන්න තිබෙන ප්‍රධානතම සාක්ෂිය තමයි මෙම ස්ථානයේ අතුරුදන් වන නෞකාවල හෝ ගුවන් යානාවල සුන්බුන් කිසිවක් මේ ප්‍රදේශයෙන් හමු නොවීම. ඔවුන් සඳහන් කරන්නේ මෙම ස්ථානයේ නිර්මාණය වන වෝම් හෝල් එකක් කරහා මේ ගමන් කරන යාත්‍රා වෙනත් මානයකට ගමන් කරනවා කියලා. ඊළඟ තීරයක තමයි විශාල ටොනේඩෝ. බර්මියුඩා ත්‍රිකෝණය තුළ සාගරයේ ඇතිවන ටොනේඩෝවක් වැනි ජලය විශාල ප්‍රමාණයක් ඉහළට ඇදලා යන කාලගුණ සංසිද්ධියක් නිරීක්ෂණය කරලා තිබෙනවා. මේ අවස්ථාවේදී සාගරයේ ජලය අඩි 100,000 ගණනක් ඉහළට වාතය හරහා එසවෙනවා. ජලධාරාවලට අමතරව ගල්ෆ් ඇලේ කොටසක් බර්මියුඩා ත්‍රිකෝණය හරහා ගමන් කරන නිසාත් ඒ හරහා විශාල මුහුදු වල ඇතිවීමේ හැකියාවක් තිබෙනවා කියලත් මතයක් තිබෙනවා. ඒ අනුව මේ ප්‍රදේශය තුළ යෝධ ජල තරංග, ජල ටොනේඩෝ සහ සුලිකුණාටු මේ විදිහට ගුවන් නියමුවන් සහ නාවිකයන්ව මරණය කරා ෂණිකව ඇදලා ගැනීම අමාරු දෙයක් නම් නෙමෙයි. ඊළඟ කොන්ස්පිරසි තියරි එක තමයි පිටසක්වල ජීවීන්. මේ ප්‍රදේශවේදී පිටසක්වල ජීවීන් විසින් මිනිසුන්ව පැහැරගන්නවා කියලා මතයක් තිබෙනවා. හැබැයි ඒක කොයිතරම් දුරට සත්‍යද කියන එක නම් ප්‍රශ්න සහගතයි. මොකද මොකක් හරි මේ වගේ ප්‍රශ්නයක් ඇතිවෙච්ච ගමන් එතනට පිටසක්වල ජීවීන්ව දාන එක දැන් සාමාන්‍ය දෙයක් වෙලා තියෙන්නේ. බර්මියුඩා ත්‍රිකෝණයේ විද්‍යුත් චුම්බක ක්‍රියාත්මක වීමේ ගැටලුවක් තිබෙනවා කියලා හඳුනාගෙන තිබෙනවා. මේ ප්‍රදේශවේදී මාලිමා යන්ත්‍ර උතුරට යොමු කිරීම පිළිබඳව ගැටලු මතුවලා තිබෙනවා. චීන සහ මොංගෝලියානු මායිම්වල පිහිටා තිබෙන ගොබී කාන්තාරයේ මේ ගැටලුව මතුවලා තිබෙනවා. මෙන්න මේ හේතුව නිසා නාවිකයන් සහ ගුවන් නියමුවන්ව වැරදි මාර්ගවලට යොමු කරන්න හේතු වෙන්න පුළුවන් කියලත් මතයක් තිබෙනවා. ඒ වගේම තවත් පිරිසක් සඳහන් කරන කාරණාවක් තමයි මේ අතුරුදන් වුණු යානාවල ගමන් කරපු නාවිකයන් සහ ගුවන් නියමුවන් විසින් සිදු කරපු අත්වැරදීම් නිසා ඔවුන් අනතුරට ලක් වෙන්නේ නැති කියලා. ඉන්ධන අවසන්වීම, යානයේ තාක්ෂණික දෝෂ, සංනිවේදන දෝෂ නිසා ඔවුන් අනතුරට පත් වුණා කියලා මතයක් තිබෙනවා. කලින් සඳහන් කරපු 1945 ඇවෙන්ජර් ටෝපිඩෝ වර්ගී ගුවන් යානා 5ක් අතුරුදන් වීම මේ වගේ මානව දෝෂයක් නිසා සිදු වුණා කියලා තමයි සලකන්නේ. මේ සම්බන්ධයෙන් තිබෙන අවසාන මතය තමයි බර්මියුඩා ත්‍රිකෝණය තුළ කිසිදු අභිරහසක් නැහැ කියන එක. ලෝකේ යානා සහ යාත්‍රා අතුරුදන් වූ වෙනත් ප්‍රදේශවලට සාපේක්ෂව ඉතාමත්ම අඩු ප්‍රමාණයක් මේ ප්‍රදේශය තුළ අතුරුදන් වෙලා තිබෙනවා කියලා තමයි මේ මතය දරන්නන්ගේ අදහස වෙන්නේ. මේ ප්‍රදේශය පිළිබඳව නිර්මාණය වුණු ජනප්‍රවාද නිසා බර්මියුඩා ත්‍රිකෝණය මෙතරම් ප්‍රසිද්ධියට පත් වුණා කියලා තමයි ඔවුන් සඳහන් කරන්නේ. කොහොම වුණත් අපිට මේ කිසිදු කාරණාවක් බැහැර කරන්න බැහැ. මේ හැම දෙයක්ම තියෙන්නේ අපේ සීමාවෙන් එහා. නිර්වචනය කිරීම සහ අදහස් පළ කිරීම ඕනෙම කෙනෙක්ට කරන්න පුළුවන්. හැබැයි තර්කානුකූලව මේ දේවල් අවබෝධ කර ගැනීම බුද්ධිමත් ඔබ සතු කාර්යයක්. මේ අභිරහස් අනිවාර්යෙන්ම දවසක විසඳෙයි. ඒ වෙනකල් මේ වගේ ලෝකයේ තවත් රසබර කතා එක එකතු වෙන්න අපිව සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් දැන්ම සබ්ස්ක්‍රයිබ් කරන්න. බෙල් අයිකන් එකත් ක්ලික් කරන්න අමතක කරන්න එපා. ගිහින් එන්නම්. ජය වේවා.